Aluthkade. Aluthkade කරන්න කියලා හැප්පෙයි දන්නේ නැහැ බා. හලෝ ඉතින් හැමෝටම අද සාදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එක දැන් කියන්නේ මේක ඇත්තටම ස්පෙෂල් වීඩියෝ එකක් නෙමෙයි. අපි කොහෙවත් යන කට්ටියත් එක්ක යන වීඩියෝ එකක් නෙමෙයි. අද මම ගෙදර යනවා. ඒ කියන්නේ මම කොළඹ යනවා. දැන් මම මේ ඉන්නේ නුවර බෝඩිමේ ඉන්නේ. අද මම ගෙදර යනදී මම හිතන්නේ මේක vlog එකක් ගන්න. මොකද අපි හිතාගෙන ඉන්නවා කියන්නේ මම හිතාගෙන ඉන්නවා කොළඹ ගිහිල්ලා එතනින්දී එනවා යාළුවෙක් ලක්ෂාන් කියලා. ඔයගොල්ලෝ දන්නේ නැති මගේ ෆස්ට් ගේමින් වීඩියෝස් එකෙන් බලලා තියෙනවා. රයික ඉන්නේ සඳරු කියලා ඩොන් ලක්ෂාන් කියලා. අන්න එයා එනවා. එයාත් එක්ක ෆුඩ් ස්ට්‍රීට් යන්න කියලා තමයි හිතාගෙන ඉන්නේ. ඉතින් අද ඒකේ vlog එකක් තමයි ගන්න. ඉතින් මම දන්නේ නැහැ මේක මම දායිද නැද්ද කියලා අතරම තරමේ. බලමු. දැන් කොහොම හරි මට දෙකට කෝච්චිය තියෙන්නේ. දෙක අමාරු ඒ වගේ ඉන්ටර්සිටිය තියෙන. දැන්ටම වෙලාව 12:15 මම මෙතන ඉඳන් යන්න ඕනේ දැන් නුවරට. බලමු ඉතින් අද මොකද වෙන්නේ කියලා. यातुर ये का रोटी दिया मायना है ना मोदी सर හලෝ ඉතින් කොහොම හරි දැන් මං කොළඹට ඇවිල්ලා ඉන්නේ. කොහොම හරි 6ට දැන් වෙලාව 5යි. 4 තමයි යාළුවත් එනවා කිව්වේ. දැන් ඒ කියන්නේ මට තව පැයක් තියෙනවා වෙලාව කන්න. බලමු ඉතින් පැයක් තියෙනනේ මොකක් හරි කරමු කොළඹට එලා. ඈ බං 4ට නේද එනවා කිව්වේ? මම කිව්වේ 6ට ගෙදර කියලා කිව්වේ. 4 එනවා කියපු එක දැන් එන්නේ. තිරිසනෙක් වෙන්න එපා. යන් දැන් කොහොමද යන්නේ? මම vlog එකක් රෙකෝඩ් කරනවා මචං. පේනවද මූණ? අන්න ඒක තමයි. මේ හෙට කට්ට කරවලේ පේන්නේ. මේ ලයිට් එක ගල්ලා මූණ පේන්නේ. ඒ පේන්නේ නෑ. කැමරාවක් ගන්න වෙනවා. ඒක තමයි කැමරාවක් ගන්න මේ කට්ට කරවලයි අයියෝ. කරවල කියන්නේ normally පේනවා. මම හිතන්නේ GoPro එකක් ගත්තත් හරියයි කියලා. මම ෆ්ලෑෂ් එක ගන්න. මේ නෝනා අපේ ඩොන් ලක්ෂාන් අර මුනිම ගේම් වීඩියෝස් වල හිටියේ මෙයා. එහෙනම් අපි දැන් යන් ෆුඩ් ස්ට්‍රීට්. මේ දන්නවද බං දැන් යන්නේ? අපි යන් යන ෆුඩ් ස්ට්‍රීට්. හොයාගෙන යන්න. A few moments later.
මේ ටික කීයද ප්‍රයිස් එක උනේ 900යි අපි ඇඩිෂනල් තව බාබකියු චිකන් පීස් එකක් ගත්තා බලමුනේ කාලා කොහොමද කියලා पानीपुरी තියෙනවා ස්වීට් ඇන්ඩ් සවර් ෆ්ලේවර් තියෙනවා කේලි 8ක් යනවා 500යි ස්පයිසි පාनीपुरी තියෙනවා කේලි 4ක් යනවා 500යි මොකක්ද ගන්න කොහෙන්ද දාදා ස්පයිසි ගන්න ස්පයිසි පාनीपुरी ලැබ පෝෂණේ ගේනවා සෙට් එකට 500 पीस टेबल के 500 ರೂಪಾಯಿ ಮತ್ತೆ ಚಿಕನ್ ಪೋಟ ಪಾನಿಪುರಿ 4 ಪೀಸ್ 500 4 ಪೀಸ್ ತವರ ಮನೆ ಪೀಸ್ Male, kita naik dulu. Male, pansi aja ya. මේ තියෙන පානිපූරිකේ මොකද්ද? ස්පයිසි මොකක් හරි එකක්. ඔය ස්පයිසි චිකන් එක. මේක ඉතින් 4ක් වුණා 500ක්. බලමුනේ කාලා කොයි වගේද? චිකන් තියනවද? චිකන් තියනවා කියලා තමයි කිව්වම. ලස්සනයි. ලස්සනයි. මේ හොදන්න යන නයිට් කරන්නේ. ඒක එකවර දාගන්න. සල්ලි එක එකවර කටේ දාගන්න ඕනේ. चिकन තියෙනවා टोमॅटो सॉस තියෙනවා මයොනයිස් තියෙනවා चिकन ने टोमॅटो सॉस देना अनित ने मर दिया මේ මයොනයිස් හරි චීස් එකක් හරි යන්නේ මෙන්න මේක තමයි අපි 500 දීලා ගත්ත එකනේ දෙවෙනි එක රායු අරු බොරු කියලා ලංකාවේ නැගෙන ලේව කන්න අර බොරු කියලා දෙන්නේ කවුද කියලා කියන්නේ කවුද කියලා කියන්නේ මේක 16 අයිටම් එක ගෝතොන්න බොරු ගෝතොන්න මේක එලියස එක්කලා දෙච්චෝ පාදම් ගෝත වානා අර ගෝත අංග බොරු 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 එත්න ගෝත අංග එකයි අද ෆෝටෝයි මේක දෙන්නද ඔත්තර බෝඩින් අපතා වෙලන් එන්න පොඩි සර් දාම් වෙනවා ඩූම් වෙනවා විදල්ල ගත්තිය බාලට බෝඩුව අපෝ ඕම මොට්ටා කිබෝ දෙන්න ඒක දෙන්න ඔපදන්න පුට්‍රන්නේ ස්කරියට ගිරියලා ඉතින් දැන් ඉත පොඩි බෝඩ් ඕනාගේ පළමීච බෝඩියලා පළමීච බෝඩියලා බෝඩියලා இல்ல බෝඩියලා උද්දාම අරනේ ಬಾದಾಮ್ ರೆಂಡಿ ಕೊಡು ಬಾದಾಮ್ ರೆಂಡಿ ඉතින් ඇටි බෑ දෙකි තුන්ට ලැබුණේ ඇටි බෑ யா இந்த பேலன்ஸ் பண்ணி ரெண்டு ஒரு பண்ணலாம் අස්තාවරදී තමයි ජීවිතේ lemon moon is adiyano இந்த வீட்ல lemon moon අයිපා කුස්සිය அடி ஜூல் அடி அடி மா ඉතින් කේන්දියලා වෙච්ච අඩිச்சாන්ටයි අඩි බපුඩි දානේ ඉබ ගෝතුණු බෝලි ගංගියා ඉතින් බෝත් කේටා මේ එතන හැප්පුලි පාන් යාර මුතුනේ
Badam. Kade ini pada wela koro beach ku. Gol enna ana uno. Da oda badam. Mulu tane badam. Nah, itu badam tu kuno. Pali. Dharma. Nah, itu kuno. අපිට දෙන්නේ බදාම් එක එකක් තියෙන 250යි නේ. නෝනන්නේ නේ. කට්ටිය ඉරට පූ රෙකෝඩ් කරනවා වටේ. ඉතින් මේ තියෙන්නේ මේක අබ්දුල් හමීද් වීඩියේ දන්නේ නැති කට්ටිය එන්න. එහෙනම් ඊළඟ ගමන හලෝ ආයෙත් සමුණු නෑ මේක නේද? කොහොම හරි බඩ පිරෙන්න අපිට කීයේ කොස්ට් එක ඔක්කොම 2500ක් වගේ නේ. කොහොම හරි අපිට කීයේ කොස්ට් එක සම්පූර්ණයෙන්ම 2500ක් වගේ. අපි බඩ පිරුණා කියන්නේ සාමාන්‍ය කෙනෙකුට සාමාන්‍ය අපි දෙන්නේ බඩ පිරුණා කියන්නේ ආ යෝනි කෙට්ට ඇති. මෙන්න ඔයගොල්ලෝ බය නැතුව දෙන්නේ 3 දිනකට ඇවිල්ලා කන්න පුළුවන්. 3 දිනකට රෙකමන්ඩ් කරන්න බානකෝගේ 3 දිනකට රෙකමන්ඩ් කරන්න. බානකෝගේ 4 4 කරගත හැකි. ඒ මේ කොහොම හරි අපිට ගියේ බුරියානිකට ගියා රුපියල් 900ක්. ඊට පස්සේ අපි ඒකට තව ගත්තා බාබකියු පීස් එකක්. ඒකට අපිට ගියා 500ක්. 550ක්. මේ හැබැයි ඊට අඩුවට නැතිව තව දැන්නේ. අපි මෝඩයෝ ගියා. එතනින් අරගෙන අනිත් කඩේ මේ බාබකියු ගන්න බෑ. මෝඩයෝ ගියානේ ලොකු කඩයක් වලට. නෑ මම ඒකත් තිබ්බ බුරියානියක් ඊට අඩුවට. ඊට පස්සේ අපි පූරි ගෑවා. පූරියත් ඒක පාට try කරලා බලන්න අනිවාර්යෙන්. මේක පාට රහයි ඒකේ වර්ග දෙකක් තිබ්බා ස්වීට් එක මොකද මම නමගලකුයි ස්පයිසි එකයි. අපි try කරේ අද ස්පයිසි එක ඒකේ චිකන් එකත් එක එන්නේ මාර රහයි එක. ඊට පස්සේ බදාම් එක ඒකත් පාටනේ ඉන්ග්‍රීඩියන්ට්ස් 16ක් තියෙනවා ඒකේ. මොනවද දානවද අපි දන්නේ නැහැ. දාලා එහෙන් දානවා මෙහෙන් දානවා මොනවද දානවද ඒක එකක් 250යි උනේ. මෙහෙමයි පිරිසිදුවම ගැන කතා කරොත් එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙහෙමයි ඉතින්. වෙනසකට හොඳයි. නමුත් ඩේලි තින් නේද? එහෙනම් හොඳ නැති මේ ඔයාදී සුපිරි පිරිසිදුකම බලාපොරොත්තු වෙනවා මෙතනට එන්න එපා ඔයගොල්ලෝ. අවරේජ් අවුලක් නේ. මොනවාද? ඔය වසංගත රෝග නම් මොනං හිතනවා නම් ඒවත් බෑ. ඕ ඒත් පරිස්සම් වෙන්න. පරිස්සම් වෙන්න ඕනේ. මේවා ඉතින් මෙතනදී නයි ඉතින් ගොඩක් ක්‍රවුඩ් එක වැඩි. ගොඩක් අයින මාසෙ ඊට පස්සේ අර කෑම කන්න අමාරුනේ මාස්ටර්ගේ. ඔව් කෑම කන්න බැරි මාස්ටර්. කොහොමද ඉතින් ඒක තමයි තියෙන්නේ. ඉතින් අර තමයි පිරිසුදුකම ගැන තමයි ඉතින් කතා කරොත් එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. නමුත් ඉතින් මෙහෙමයි. එහෙම තමයි එතන තියෙන රෂ් එකත් එක්ක ඒක සාමාන්‍ය ඒක අවුලක් නෑ අපිට ඉතින් ඇවරේජ්. මෙහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා අර බාගින් කරන කට්ටිය ඉන්නවා වටේ මෙතන පොඩ්ඩක්. අන්න එතකොට පොඩ්ඩක් ඉතින් එපා වෙනවා එක්ස්පීරියන්ස් එක. හැමෝම ඇවිල්ලා අපි ටිකට ළඟ ඉඳන් 5 දිනක් 6 දිනක් 7 දිනක් ඕ මොන පහයද 10ක් විතර ඒ කියන්නේ එකම වටේ කැරක් කරගෙන සල්ලි එක්කෙනාම දෙපාරක් තුන්පාරක් පාරක් වෙනවා. ඒ කියන්නේ එතන මේක එක තරම් අර බිස්නස් එකක් ඉතින්. ඒගොල්ලන්ට අහු වෙන්න එපා අපි. මේ හොඳ එක්ස්පීරියන්ස් ගන්නනේ. අසගෙන ඉන්න ආතල් එකක් ගන්නනේ. හරි දැන් හොඳම එක්ස්පීරියන්ස් එකක් තියෙන අපිට ගෙදර යන්න. දැන් හොඳම එක්ස්පීරියන්ස් එකක් තියෙනවා රෙකෝඩ් එකේ වොයිස් එකනවත් දැන්. වොයිස් එකක් දන්නේ නැහැ. ඇහෙන්නේ නැත්නම් ඉතින් කරන්න දෙයක්වත් නැහැ. තොල් කියවන්නත් නැහැ. වාහන සද්දෙත් එක ඩබ් කරන්නත්. දැන් ඊට පස්සේ අපි මෙතන වැඩ ටික ඔක්කොම ඉවරයි. දැන් අපි යන්න ඕනි බස් එකක් හොයාගන්න ඕනේ. බස් එකක් හොයාගෙන අපි යන්න ඕනි ප්‍රොමෝටර් වයිට් ලෑගෙදට නේ. වයිට් ලෑගෙදට යන්න ඕනි. වාහන ගෙදර දාලා බස් එකේ නාප් තෙල් නැතුව. ඔව් තෙල් නෑ. ජය වේවා ගෝට ඉතින් රනිල් දෙයියොන්ට ජය වේවා. තෙල් නෑ. කෙම්ම. එහෙනම් DS බලමු සමහර රේ වයිට් ලෑගෙදට මම ෆෝන් එකේ බැටරි තිබ්බොත් ගන්න ෆුටේජ් එක.
බයි ඒ මම මොකද ගහුවේ නෑ මේ දැන් පාර හරිය ගහව හයිය ෆෝන් එක වැටෙන්න ගහන පයින් එක මේ සමද්ද දාගෙන උලන්නේ නෑනේ මේ කුලතර බෝතල තියෙනවා උඹේ ටකේ හදන මොකක්ද කියන ටකේ මේ වයිට් එකේ බිල්ඩ් එක ගාල්ලේ මෙච්චර මොන්න මෙයාලා ප්‍රෝද් හායි කියන අපි බ්ලොග් එකට මේ ඉන්නේ රේවයි කො හායි කිය ඇල්ල ගියා ලැජ්ජා මේ ඉන්න මම ගියලා දිහා ඉන්නවා කෑම කාලා ඇවිල්ලා ඩෙසර්ට් එකට මොනවද කන්නේ? මගේ කාවලියද? ඔව් බොටා හවුස් එක ගත්තා හරි බොටා හවුස් එක ගත්තා නේද?